රුපියල් 60000කට අඩුවෙන් ඔන්නගෙන ආවා i7 3rd gen gaming build එක. MD Computers, Sri Lanka's #1 computer solutions. රයිට් ඉතින් ඔන්න හැමෝටම සුබ දවසක් කියලා ඔන්න තවත් වීඩියෝ එකක් පටන් ගන්නයි යන්නේ. ඉතින් MD Computers ආයතනයත් එක්ක සෙට් වෙලා ගින ඔන්න තවත් ෆුල් බිල්ඩ් එකක්. ඉතින් මේක රුපියල් 60000කට වඩා අඩුවෙන් ඔයාලට ගන්න පුළුවන් PC බිල්ඩ් එකක්. ඉතින් ෆුල් සෙට් එකක් තමයි අරන් ගලා දෙන්නේ. හැබැයි හෙඩ්සෙට් නම් ඉන්ක්ලූඩඩ් වෙන්නේ නැහැ. කීබෝඩ් මවුස් මොනිටර් එක ෆුල් බිල්ඩ් එකක්. මේක සාමාන්‍ය රුපියල් 59000ක් ඒ වගේ තමයි වෙන්නේ. ඉතින් මේකටත් ඔන්න හොඳ ඔෆර් එකක් දීලා තමයි ඒ ගාන සෙට් වෙලා තියෙන්නේ. ඉතින් මෙන්න මේ Transcend බ්‍රෑන්ඩ් එකේ 256GB SSD එකක් මේ බිල් එකට ඔන්න ඔයාලට ෆ්‍රී හම්බ වෙනවා. ඒ කියන්නේ රුපියල් 5800ක වගේ ගානක ඔෆර් එකක් තමයි ඔයාලට හම්බෙන්නේ. ඉතින් මේ බිල්ඩ් එක පුළුවන් තරම් ලෝ බජට් කරලා තමයි හදලා තියෙන්නේ. සාමාන්‍යයෙන් අර අපි ගේනවනේ ඉතින් i5 3rd i5 2nd ඉතින් එහෙම ගේන නිසා i7 3rd එකක් ඔන්න ගේන්න හිතුවා. ඉතින් මේකට දාලා තියෙන කූලර් කේසින් හැම එකේම ඉඳන් ෆුල්ම ලෝ බජට් ගන්න පුළුවන් ගානට තමයි මේක හදලා තියෙන්නේ. ඉතින් මේකේ මදර් බෝඩ් එකට මොන ප්‍රොසෙසරේ සෙට් කරලා තියෙන්නේ ඉතින් අර ලේසියට ඉතින් i7 3rd gen ප්‍රොසෙසර් එකක් යූස් කරලා තමයි මේක අපි ක්‍රියේට් කරන්න. ඉතින් මේක i5 3rd ගහුවොත් මං හිතන්නේ තව රුපියල් 6000ක් 7000ක් විතර වගේ ගාණක් අඩු කරගන්න පුළුවන්. ඒතකොට 50කට විතර වගේ මේක ගන්න පුළුවන් බේබි. ඒක ඔයාලා කැමැත්ත. ඉතින් මෙතනදී අර කේසින් වලටගේ ගාණ ලොකු ගණන් කට් කරලා කූලර්ස් ස්ටොක් කූලර්ස් ගහලා ගන්න හින්දා මේක ඩයක් අඩුවට ගන්න පුළුවන්. මම බිල්ඩ් එක කරන් යද්දී ඔයාලට කියන්නම්. මොකද මේකට 1GB graphic card එකකුත් නෙමෙයි වදින 2GB graphic card එකක්. ඒ නිසා අතන වාසියකුත් තියෙනවා. ඉතින් මේක i7 3rd gen processor එකක් යූස් කරලා කරන්නේ. ඉතින් ස්ටොක් කූලර් එක තමයි මේකට අපි යූස් කරලා තියෙන්නේ. සාමාන්‍යයෙන් අර ස්ටොක් කූලර්ස් ඒ කියන්නේ දැන් i5 10 gen එක සමහර අය යූස් කරනවා. එහෙම ලොකුම අවුලක් නැහැ. ටෙම්ප් එක 50 60 වගේ තියාගන්න පුළුවන්. නමුත් අර දීර්ඝ කාලීන භාවිතයට මේවා සෙට් වෙන්නේ නැහැ. ඉතින් ඔයාලට පුළුවන් H04 වගේ එකක් එක්ක යන්න යනවා නම් මේ බිල්ඩ් එකට තව රුපියල් 3000ක් වගේ තමයි ඇඩ් වෙන්නේ. ඉතින් ඊළඟට මේකේ අපි ගත්තොත් මදර් බෝඩ් එක මෙන්න මේ B75 දාලා තියෙන්නේ. ඉතින් H61 වලට වඩා ඩයක් හොඳ බෝඩ් එකක්. ඉතින් ඒ නිසා B75 දාලා තියෙන්නේ. RAM එක 8GB DDR3 1600 තමයි මේකට යූස් වෙන්නේ. තව ඕනනම් ඔයාලට 8GB එකක් ගහ ගන්න පුළුවන්. ඒක ඔයාලා කැමැත්ත. ඉතින් graphic card එක GTX 600 2GB අර 1GB ගහනවට වඩා අපිට හිතනවා 2GB ගහලම මේ බිල්ඩ් එකක් අරන් එන්න. එතකොට පොඩ්ඩක් ටයක් ලොකු ගේම් ගහන්න පුළුවන්. ඔය හැමෝම අහනනේ Free Fire ගහන්න පුළුවන්ද? Free Fire නම් ගහන්න පුළුවන්. COD Mobile එතකොට PUBG Mobile ඒවට ආස නම් ඔන්න බිල්ඩ් එක. හරිද? මොකද 1GB මදි දැන්. සාමාන්‍යයෙන් ගේ අලුත් වෙනවනේ. එන්න අප්ඩේට් වෙනවනේ. ඉතින් සප්ලයි යූස් කරන්නේ 500 watt normal power supply එකක්. ඉතින් මේ බිල් එකට හොඳටම ඇති. සාමාන්‍යයෙන් 500 කියන්නේ මේ 1066GB ගන්නවා. ඒ නිසා මේ බිල් එකට හොඳම ප්‍රමාණවත්. ස්ටෝරේජ් එක ඔන්න ඔයාලට ෆ්‍රී ලැබෙනවා. මෙන්න මේ Transcend 256GB SATA SSD එකක් ඔන්න ඔයාලට ෆ්‍රී ලැබෙනවා මේ බිල් එකට. ඉතින් කේසින් එක ගොඩක්ම පොඩි කේසින් එකක් ගත්ත සාමාන්‍යයෙන් මේ වගේ බිල්ඩ් එකකට ඉතින් හොඳටම ඇති. ඉතින් මේක රුපියල් 4500ක් වගේ තමයි වෙන්නේ. ඉතින් ලොකු කේසින් එකකට ආස නම් ඉතින් ලොකු කේසින් එකට යන්න. නමුත් ඉතින් මේ වගේ බිල්ඩ් එකකට මේකත් ප්‍රමාණවත්. ඉතින් මේකේ අර හීට් එක එහෙම ඔයාලට අවශ්‍ය නම් මේ සයිඩ් පැනල් එකෙන් ඕනනම් තව ෆෑන් එකක් ගහ ගන්න පුළුවන්.
පිටිපස්සෙන් ෆෑන් ගහන්න මදි. ඉතින් ඒ වගේ හීට් එක පොඩ්ඩක් මැනේජ් කරන්න පුළුවන් විදිහට තමයි කේසින් එක හදලා තියෙන්නේ. මේ තියෙන්නේ ලෝ බජට් කේසින් එක. කියන්නේ යන්න ගන්න පුළුවන් අඩුම ගානට තියෙන ඒවා. ඉතින් ඔන්න 4500යි පොඩි මුදලකට තමයි මේක අරගෙන තියෙන්නේ. ඉතින් තව කේසින් එකට යන ලොකු එකක් බලනවා නම් ෆෑන් තියෙන එකක් බලනවා නම් තව රුපියල් 8000ක් වගේ නම් 7500ක් 8000ක් වගේ වියදම් කරන්න වෙනවා. කීබෝඩ් මවුස් මෙන්න මේ ඕලා බ්‍රෑන්ඩ් එකේ ඔන්න ඔයාලට කොම්බෝ පැක් එකක් තියෙනවා. ඕලා බ්‍රෑන්ඩ් එකේ මේක සාමාන්‍ය 2950ක් වගේ ඉන්නේ මවුස් එක කීබෝඩ් එක ඉන්ක්ලූඩ් වෙනවා. මොනිටරේ යූස් කරන්නේ 22 inch HDMI සපෝට් කරන මොනිටරයක්. මේ බිල්ඩ් එකට අපි ගහපු මොනිටරේ අපි ස්ටුඩියෝ එකේ නැහැ. ඒ කියන්නේ අපිට එතනින් ෂොප් එකෙන් ගේන්න බැරි වෙලා ඒක ඉඳ අතවසු වීමකින් ඒක මෙතන නැහැ. මේ දින්නේ වෙනම මොනිටරයක්. මේක නෙමෙයි හම්බෙන්නේ. හොඳ ඔයාලා ඕන මේ වගේ ගන්න පුළුවන්. يعني මම සාමාන්‍යයෙන් කියන්නේ 22 inch LED HDMI support මොනිටරයක්. ඒක සාමාන්‍යයෙන් 12500 වගේ වෙන්නේ. මේක 22 inch frameless මොනිටරයක්. ඉතින් මේක සාමාන්‍යයෙන් 16ක් වගේ වෙනවා. 16 මාරක් වගේ වෙනවා. ඉතින් බිල්ඩ් එකට අපි යූස් කරන්නේ මේක නෙමෙයි. ඒක මුලින් කියනවනේ මේක අර මේ ස්ටෝර් එකේ තිබ්බ එකක් අපි මේ ගත්තේ ස්ටුඩියෝ එකේ තිබ්බ එකක්. ඒකත් බොහොම ආදරෙන් මතක් කරලා ඉනවා. ඉතින් මේ ඔක්කොම එකතු කරාම 67යි ගාණක් එනවා. ඉතින් මේ SSD එක ෆ්‍රී වුණාම sorry 67යි ගාණ එන්නේ යාළුවනේ කේබල් එක්කම මේ පවර් කේබල් HDMI කේබල් SATA කේබල් ඇඩ් වුණාම ඉතින් කේබල්ස් නැතුව මේ ඔෆර් එකත් හම්බුණාම සාමාන්‍යයෙන් මම 60000කට අඩු ගාණක් වෙයි. මම හැම එකම පැහැදිලිව දාන්නම් ඔයාලට බලා ගන්න පුළුවන් වෙන්න. ඉතින් මේක අපි මේ assemble කරලා බලමු ගේම් ප්ලේ එක.